කොහොමද? ඉතින් ඇත්තටම ගොඩක් කට්ටිය කෝල්ස් කරනවා, මැසේජ් දානවා. ඉතින් මට හිතුණා ඉක්මනින් වීඩියෝ එකක් දාලා ඉවරලා ඔයාලට කියන්න ඕන කියලා. ඉතින් මං දන්නේ මේ වෙලේ මං මොකද්ද කියන්න ඕන කියලා. මොකද ඒකට හේතුව කවදාවත් මං හිතපු නැති විදිහේ වීඩියෝ එකක් තමයි දැන් මට මේ රෙකෝඩ් කරන්න වෙලා තියෙන්නේ. කොහෙන්ද පටන් ගන්නෙ? මං මෙහෙම කියන්නම්කෝ. මගේ ජීවිතේ වෙන්න තියෙන කඩාවැටීම් වලින් ගත්තොත් අඩියටම වැටුණ දවසක් තමයි ඊයේ හවස 7:00 කියන්නේ. ඒකට හේතුව තමයි අද ඔයාලා දන්න කෙනෙක් නම් මම හේෂාන් කියලා කෙනෙක් ඔයාලා දන්නවා නම් දන්නේ හේෂාන් ටෙක්නික් කියන YouTube channel එක හරහා මගේ ටෙක් channel එක අවුරුදු 5ක් එක දිගට කරගෙන ඇවිල්ලා මේ වෙද්දි 500,000 සබ්ස්ක්‍රයිබර්ස් 5,14000 කියන YouTube channel එක. ඉතින් ඊයේ හවස රෑ 7:30 වෙද්දි මං ගාවින් නැති වෙනවා මට. ඒ කියන්නේ ඔයාලටවත් වීඩියෝස් බලන්න විදිහක් නෑ. ඒක මං දැනගන්නේ රෑ 8ට 8:15 විතර. ඉතින් වීඩියෝස් බලන ඔයාලා එක දිගට කමෙන්ට්ස් දාන්න ගත්තා. මගේ අනිත් චැනල්ස් වලදී ඊට පස්සේ මගේ TikTok එකේ WhatsApp එකේ එක දිගට ඔයාලා මැසේජ් දාලා ඉවරලා මට කෝල්ස් අරන් සෑහෙන රන් තිබ්බා. ඒ වෙලේ තමයි මං දැක්කේ මෙන්න මෙහෙම මැසේජ් එකක් දාලා තියෙනවා. හේෂාන් අයියෝ වගේ චැනල් එක නෑනේ, මොකද්ද ප්‍රශ්නය? මොකක් හරි ගැටලුවක් ආවද ටක් ගාලා බලන්න කියලා. ඉතින් මං ගිහින් බලද්දි චැනල් එකක් නෑ. හේෂාන් ටෙක්නික් චැනල් එක මං සර්ච් කරලා බැලුවා. චැනල් එකක් එහෙම සර්ච් රිසල්ට් එකේ එන්නේ නෑ. ඊට පස්සේ මගේ ඊමේල් එක කරා මං ලොග් වෙලා බැලුවා. ඒතර බලපුවාම චැනල් එක රිමූව් කරලා කියලා මට බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම හරි අවුරුදු 5ක් තිස්සේ මාව මේ තැනට ගොඩනගපු මගේ චැනල් එක මට මේ වෙද්දි නැති වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම නැති වෙන්න හේතුවත් ඔයාලට කියන්න බෑ. ඉතින් නැති වෙන්න හේතුව, ඒ කියන්නේ චැනල් එක රිමූව් කරන්න හේතුව විදියට YouTube එකෙන් දාලා තිබ්බේ මොකක්ද දන්නවද? ඒ කියන්නේ මගේ Gmail එකට ගියාට පස්සේ මට චෙක් කරන්න පුළුවන් මොකක් නිසාද චැනල් එක නැති වුනේ කියලා. ඉතින් මෙතන කිසිම හැක් කරලා සයිබර් ඇටැක් එකක් අරකක් මේකක් කිසිම දෙයක් මට ඇවිල්ලා තිබුණේ නෑ. චැනල් එක නැති වෙන ප්‍රධානම හේතුව වෙලා තිබුණේ YouTube channel එකට කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් එක දිගටම 3ක් වැදිලා ඒ හින්දා තමයි චැනල් එක නැති වුනේ. ඉතින් ඕක වුණේ ඔයාලා දන්නේ නැති දැන් සාමාන්‍ය ෆොටෝග්‍රැෆි කරන කට්ටිය ගොඩක් දන්න ගොඩක් ෆේමස් වෙබ්සයිට් එකක් තමයි අලාමි කියන්නේ. ඒක ගොඩක් ස්ටොක් ෆොටෝස් විකුණන්න කරන්න සේල්ස් කරන්න තියෙන වෙබ්සයිට් එකක්. ඔන්න ඕක ගැන මං වීඩියෝ එකක් දාලා තිබ්බනේ. ඔයාලා ෆොටෝග්‍රැෆි කරනවා නම් ඔයාලා ෆොටෝස් ගත්තට පස්සේ කොහොමද අලාමි කියන එකේ සෙල් කරන්න කියලා. ඉතින් YouTube එකේ ඕන තරම් වීඩියෝ තියෙනවා. සිංහල ඒවා තියෙනවා, ඉංග්‍රීසි ඒවා තියෙනවා. ඒ කිසිම කෙනෙක්ට ප්‍රශ්නයක් නැහැ. මට තමයි කෙලින්ම ප්‍රශ්නය ඇවිල්ලා තියෙන්නේ, පේනවනේ. ඉතින් ඒකට පළවෙනි ස්ට්‍රයික් එක වැදුනා. ඊට පස්සේ ඔයාලා දන්න Fiverr video series එක 1 million ගිය වීඩියෝස් දෙකක්ද තුනක්ද තිබ්බා ඒ වීඩියෝ සීරීස් එකේ. අනිත් 9.000 7 5 ඔහොම ගිය තිබ්බ වීඩියෝ. ඉස්සල්ලාම වැදුනා ඒකේ දෙවෙනි තොර පළවෙනි එක අලාමි එකට වැදුනා. දෙවෙනි එක Fiverr series එකේ දාලා තිබ්බ වීඩියෝ එකට වැදුනා. 8.000 ගාණක් හරි 9 ගාණක් හරි තිබ්බ වීඩියෝ එක මට මතක විදියට. තුන්වෙනි එක 5 එකේ දාලා තිබ්බ 1 million ගිය වීඩියෝ එක 1 million 1.1 1.1 million. ඒ කියන්නේ 11,000ක් කියලා තිබ්බ වැඩිම 5 series එකේ තිබ්බ වීඩියෝ එක. ඉතින් ඒකට වැදුනා. ඒත් එක්කම channel එක රිමූව් වුණා. ඉතින් කොහොම හරි මේ වෙද්දි 5,17,000ක් තිබ්බ YouTube channel එක මට නැති වෙලා තියෙනවා. ඒකේ වීඩියෝස් 200 ගණක් තිබ්බා. ඒ කියන්නේ මගේ අවුරුදු 5ක මං මහන්සියෙන් හදපු වීඩියෝස් කන්ටෙන්ට් සේරම මට නැති වුණා. සුළු ප්‍රමාණයක්. ඒ කියන්නේ ටෙක් අන්බොක්ස් කරපු වීඩියෝ මේ මෑත කාලෙම රෙකෝඩ් කරපු වීඩියෝ 30ක් විතර මං ගාව මගේ පෙන් ඩ්‍රයිව් එකේ තියෙනවා. ඒ මොකද අර වීඩියෝස් තාම මං ඒ ටික කම්පියුටර් එකෙන් ඩිලීට් කරලා නෑ. ඒ හින්දා ඒ 30ක් විතර තියෙනවා. ඒ ඇරෙන්න කන්ටෙන්ට්ස් ඉතුරු 200 ගානම නැති වෙලා ගියා. අවුරුදු ගානක මහන්සිය මාව ගොඩනගපු ඔයාලා දැනගත්ත මගේ YouTube channel එක මගේ මුදුන් මුල කිව්වොත් හරි දැන් මේ වෙද්දි මට නැති වෙලා තියෙනවා. ඔයාලා දන්නේ නැතිනේ මේ channel එක, ඒ කියන්නේ නැති වෙච්ච මගේ හේෂාන් ටෙක්නික් channel එක අවුරුදු 5ක් තිස්සේ subscribers 517,000 දක්වා ගේන්න මොන මහන්සියක් වෙන්නේ නැද්ද කියලා මාත් එක්ක හිටපු ඔයාලා දන්නවා මොන මහන්සියක් මං වුණාද කියලා. ඉතින් ඇත්තටම YouTube එකේ ලොකු අසාධාරණයක් මට වුණේ. මොකද ඕන තරම් Fiverr ගැන වීඩියෝස් තියෙනවා, අලාමි එක ගැන තියෙනවා, ඕන තරම් මං ඔය දැන් මට ස්ට්‍රයික්ස් දුන්න වීඩියෝස් ගැන ඕන තරම් කන්ටෙන්ට් තියෙනවා. ඒ කිසි දෙයකට බලපෑමක් වුණේ නෑ. ඒ කිසි කෙනෙක්ට කිසි ප්‍රශ්නයක් නෑ. හැමෝගේම වීඩියෝස් ඒ විදිහටම තියෙනවා. මගේ channel එකට තමයි මේ ප්‍රශ්නේ වුණේ. ඉතින් ලොකු අසාධාරණයක් ඒ පැත්තෙන් වුණේ. ඉතින් ඒ ගැන ඇපීල් දාලා කරලා බැලුවා. ඒත් ඉතින් ඒවා හැම එකක්ම රිජෙක්ට් කරනවා. මට හිතා ගන්න බෑ මොකද්ද මේ වුණ වැඩේ කියලා. ඉතින් මං දන්නේ නෑ මොකද්ද හේතුව කියන්න කියලා. මං ඉතින් ඔයාලගෙන් ඉල්ලන්නේ පුළුවන් නම් මට සපෝට් එක දෙන්න. මාත් එක්ක ඔයාලා ඉස්සරහටත් ඉඳී කියලා මං බලාපොරොත්තු වෙනවා. මෙච්චර දවසක් මාත් එක්ක ආවා වගේ. ඉතින් ටෙක් චැනල් එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඒ කට්ටිය අනිවාර්යෙන් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මට අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න, මේ චැනල් එක ග්‍රෝ කරලා උඩට ගන්න. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් අහන හින්දා ගොඩක් දෙනෙක් කමෙන්ට් කරනවා, කෝල් ගන්නවා. මට ඒකත් මාරම අමාරුයි. දැන් මේ දවස් දැන් ඊයේ මේ දේ වෙලා අද වෙද්දි. මං මේ වෙනකම්ම පිස්සෙක් වගේ නිකන් ඔහේ ඉන්නවා. මට හිතා ගන්න බෑ මොකද්ද මේකට කරන්නේ. මං කන්ටැක්ට් කරගන්න පුළුවන් හැම කෙනෙක්ම කන්ටැක්ට් කරගත්තා. කිසිම කෙනෙක්ගෙන් වැඩක් නෑ ඇත්තටම. දැන් චැනල් එක ඩිලීට් වෙලා තියෙන්නේ. ඉතින් ඒකේ ගත්තාම 95%ක්ම චැනල් එක මට හම්බෙන්නේ නෑ කියලා මං දන්නවා. 5%ක වගේ පුංචි දෙයක් තියෙනවා. 5% අපිට පුළුවන් YouTube එකත් එක්ක කතා කරලා ඉවරලා වැඩේ කරන්න. නමුත් ඒ දේ කරගන්න මට හරිය මං කෙනෙක් හම්බුන්නේ නෑ. මං දන්නවා දැන් ඔයාලා කමෙන්ට් කරයි මෙයා කන්ටැක්ට් කරගන්න කියලා. ඒ කන්ටැක්ට් කරන ගොඩක් කට්ටිය ඇත්තටම මං ගොඩක් කට්ටිය කන්ටැක්ට් කරගත්තා. ඔය FB එකේ ඉන්න හැමෝම කියන සජෙස්ට් කරලා තිබ්බ හැමෝම කන්ටැක්ට් කරගත්තා. ඒකෙන් එක්කෙනෙක් දෙන්නෙක් විතරයි වැඩේ බාරගත්තේ සහ පුළුවන් අපි කරමු බලමු හේෂාන් කියලා කිව්වේ. දැන් ඒ අයත් මේ වෙද්දින රිප්ලයි තමයි බරපතල මට්ටමක තියෙන්නේ. ෂුවර් එකක් නෑ හේෂාන්. ඔයා වෙන චැනල් එකක් පටන් අරගෙන ඉවරලා වැඩ ටික කරගෙන යන්න. මේක අපි try එක දෙමු. ආවොත් එහෙමයි නැත්තම් එහෙමයි. නමුත් ඔයාට 95%ක්ම මේක ගන්න බැරි වෙයි කිව්වා. ඒ කියන්නේ 5%ක වගේ එකක් තමයි තියෙන්නේ. මං දන්නවා ඔය 5%ත් අනිවාර්යෙන් නෑ තමයි. ඕක ගන්න වෙන්නේ නෑ. දැන් මේ වෙද්දි මං හිත අතෑරලා හිතත් හදාගෙන කරගෙන ඔක්කොම වැඩ ටික අතෑරලා දැම්මා. මොකද වැඩක් නෑ මං දන්නවා ඒක ගන්න බෑ කියලා. YouTube එකේ කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් 3ක් වැදෙනවා කියන්නේ ආයේ චැනල් එක ගන්න බෑ. මොකද අර චැනල් එකේ දැන් මං ඇපීල් කරා. ඇපීල් කරන එක රිජෙක්ට් කරන එකට හේතුව දැන් YouTube එකෙත් සේරම දේවල් බලන්නේ AI එක හරහානේ. ඉතින් අපි කොච්චර දේවල් කරත් ඇත්තටම වැඩක් නැහැ. ඉතින් කොහොම හරි මේ වෙද්දි ඉතින් චැනල් එක නැහැ. ඉතින් ගොඩක් කට්ටිය කමෙන්ට්ස් දානවා අනිත් මගේ හේෂාන් බ්ලොග් එකේ, ඊට පස්සේ හේෂාන් ටෙක් ඇකඩමි එකේ, ඊට පස්සේ FB එකේ, TikTok එකේ, Instagram එකේ, WhatsApp channel තුනේ, ඊට පස්සේ ඔය හැම එකේම කට්ටිය මැසේජ් දානවා, කෝල් ගන්නවා. මේකත් මට ගොඩක් හිතට බරක් වුණා. ඉතින් කට්ටියට එකපාර කියා ගන්න විදියක් නෑ. ඒ හින්දා මං ඉතින් මේ වගේ අලුතෙන් channel එකක් පටන් අරගෙන ඉවරලා මේක අද වීඩියෝ එකක් විතර පබ්ලිෂ් කරනවා කියලා. දැන් මේ වීඩියෝ එක මං හැම සෝෂල් මීඩියා එකටම ෂෙයා කරනවා. ඒකෙන් ඔයාලා දැනගන්නවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා දැන් කැමති නම් මේකත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි ටෙක් වලට කැමති කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ බලන මාත් එක්ක එදා ඉඳන් හිටිය කෙනෙක් නම් මට සපෝට් කරන්න කැමති නම් ඉස්සරහට මාත් එක්ක ගමනක් යන්න. ඒ කියන්නේ මගේ වීඩියෝස් බලන්න ඒ දේවල් වලට කැමති නම් අනිවාර්යයෙන් මේ අලුත් channel එක හේෂාන් ටෙක්නික් නිව් කියලා මම මේකට නිකන් ඔය දැනට දාලා හදලා කරගෙන තියෙනවා. මම මේකේ නමත් ඉස්සරහට වෙනස් කරන්නම්. කොහොම වුණත් ආයේ අර channel එක හම්බ වෙන එකක් නෑ මට. වීඩියෝස් දාන්න වෙන එකක් නැති වෙයි. මේ channel එකේ අද ඉඳන් මං ටෙක් වීඩියෝස් එක දිගට දාගෙන යනවා. කලින් විදියටම අවුරුදු 5ක් පස්සට යනවා. 2020 කරන් ගිය විදියට දවස් තුනෙන් තුනට එක දිගට වීඩියෝස් දාලා කරලා මේ channel එක කලින් තිබ්බ තැනට වඩා තැනකට ගන්න අද ඉඳන් මහන්සි වෙනවා කියලා මං හිතට ගත්තා. මොකද පුළුවන් තරම් අරකට උත්සාහ කරා. හැම උත්සාහයක්ම ව්‍යර්ථ වුණා. ඉතින් මං හිතුවා හේෂාන් ටෙක්නික් නිව් කියලා මෙන්න මේ channel එක පටන් ගන්න. ඉතින් අර ලෝගෝ එකම දාලා කරලා ඔක්කොම කරලා තියෙන්නේ. ඉතින් ඔයාගෙන් මං ඉල්ලන්නේ මේ වීඩියෝ බලන ඔයාගෙන් ඔයා මට සපෝට් එකක් දෙන්න කැමති නම්, මගේ වීඩියෝස් කලින් ඉඳන් බලලා තියෙනවා නම්, එක වීඩියෝ එකක් හරි වැදගත් වෙලා තියෙනවා නම්, බ්ලොග් චැනල් එකේ හරි ටෙක් ඇකඩමි චැනල් එකේ හරි මොනාගෙන් හරි දෙයක් ඉගෙන ගත්තා නම්, එහෙමත් නැත්නම් දේ දෙකින් සතුටු වුණා නම් මට සපෝට් එකක් විදිහට මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ටෙක් වලට කැමති කෙනෙක් නම් සහ සපෝට් එකක් විදිහට මේ චැනල් එක ෂෙයා කරන්න, පුළුවන් තරම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න කියලා පුළුවන් නම් මට සපෝට් එකක් විදිහට පොඩි හෙල්ප් එකක් දෙන්න මේ ටික ග්‍රෝ කරලා ගන්න එකක්. මොකද කලින් විදිහට මට ආපහු ගොඩනැගිලා එන්න සෑහෙන කාලයක් යනවා. නමුත් ඔයාලගේ උදව්ව තිබ්බොත් එහෙම ඉක්මනින්ම අපිට කලින් තිබ්බ තැනටම චැනල් එක අරන් එන්න පුළුවන් වෙනවා. ඉතින් මට ඔයාලගෙන් ඉල්ලන්න තියෙන්නේ පුළුවන් නම් මේ අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සපෝට් එකක් දෙන්න මට..